ආයුෂ බොහෝ වේවා ඔබට. ඉතින් අදත් අපි ඔබත් සමග සම්බන්ධ වෙන්නේ බෙහෙත් තුණ්ඩුව YouTube නාලිකාවත් එක්ක. අද බෙහෙත් තුණ්ඩුවෙන් ඔබව දැනුවත් කරන්නට අපි සූදානම් වෙන්නේ ලෝකයේ බොහෝ දෙනෙක් දියවැඩියා රෝගය පාලනය කර ගැනීම සඳහා භාවිතා කරන ප්‍රධාන ඖෂධයක් සම්බන්ධව. ඒ තමයි මෙට්ෆෝමින් කියන ඖෂධය. ඉතින් මෙට්ෆෝමින් කියන ඖෂධය මේ වෙනකොට ඇතැම් විට ඔබ භාවිතා කරනවා වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබේ සමීපතමයෙක් දියවැඩියා රෝගය පාලනය සඳහා මෙට්ෆෝමින් භාවිතා කරනවා වෙන්නට පුළුවන්. ඉතින් අද අපි බෙහෙත් තුණ්ඩුව වැඩසටහන තුළින් ඔබව දැනුවත් කරනවා මේ මෙට්ෆෝමින් නිවැරදිව භාවිතා කළ යුත්තේ කෙසේද. ඒ වගේම මෙට්ෆෝමින් වලින් ඉහළ ප්‍රතිඵලයක් ලබා ගැනීම සඳහා අපි කළ යුතු දේවල් මොනවද? මෙට්ෆෝමින් වලින් යම්කිසි විදිහකින් අතුරු ආබාධ තත්වයක් ඇති වුවහොත් ඒ අතුරු ආබාධ අවම කරගෙන මෙට්ෆෝමින් භාවිතා කරන්නේ කොහොමද කියන කාරණය. ඉතින් අපිට වැළඳිලා තිබෙන රෝග පාලනය කරගන්න එහෙම නැත්නම් සුව කරගන්න අපිට වැදගත් වෙන ඖෂධ කැමැත්තෙන් යුතුව භාවිතා කරන්නට අපි ඖෂධ පිළිබඳව දැනුවත් වෙන්නට ඕන. ඒ නිසාම තමයි අපි බෙහෙත් තුණ්ඩුව YouTube නාලිකාව ආරම්භ කරේ. ඉතින් අපි වැඩසටහන ආරම්භ කරන්නට මත්තෙන් ඔබට මතක් කරනවා. ඔබ තවමත් අපේ නාලිකාව subscribe කරලා නැත්නම් නාලිකාව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඉදිරියේ ඔබේ බෙහෙත් තුණ්ඩුවේ තිබෙන තවත් ඖෂධ පිළිබඳව හොඳින් දැනුවත් වන්නට පිළිවන්. මෙට්ෆෝමින් කිව්වහම මෙට්ෆෝමින් වල සම්පූර්ණ නම තමයි මෙට්ෆෝමින් හයිඩ්‍රොක්ලෝරයිඩ් කියන්නේ. ඉතින් මේ මෙට්ෆෝමින් හයිඩ්‍රොක්ලෝරයිඩ් විවිධ ක්‍රමවලින් ඔබේ රුධිරගත සීනි ප්‍රමාණය එහෙම නැත්නම් රුධිරයේ අඩංගු ග්ලූකෝස් ප්‍රමාණය පාලනය කරනවා. ඉතින් මෙට්ෆෝමින් ඖෂධය දැනටමත් භාවිතා කරනවා නම් ඔබ එහෙම නැත්නම් ඔබේ සමීපතමෙක් භාවිතා කරනවා නම් මෙට්ෆෝමින් ලබාගත යුතු හරිම වේලාව මොකක්ද කියන කාරණේ අපි මුලින්ම කතා කරමු. ඇත්තටම මෙට්ෆෝමින් ලබා ගන්න ඕන ඔබ ආහාර වේල ගන්න අතරතුරේ. ඒ කියන්නේ කෑමත් සමග. සාමාන්‍යයෙන් අපි ඖෂධ ගන්නවා කෑමට පෙර, කෑම සමග, ඒ වගේම කෑමකට පසු. මෙට්ෆෝමින් කියන ඖෂධය ලබා ගත යුත්තේ ආහාර වේල ගන්න අතරතුරේ. එමගින් මේ මෙට්ෆෝමින් වල තියෙන ඖෂධ රසායනය, මෙට්ෆෝමින් වල තියෙන රසායනික ස්වභාවය එක්ක මේ ඖෂධය හොඳින් ශරීරයට අවශෝෂණය කර ගැනීම සිදු වෙනවා. හැබැයි අපි එහෙම කිව්වට සමහර කෙනෙක්ට ආහාර ගන්න අතරතුරේ මේ ඖෂධය ගැනීමේ ප්‍රායෝගික ගැටලුවක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආහාර ගන්න අතරතුරේ ඖෂධයක් අරගෙන වතුර ටිකක් බීලා ආපහු කැම ටික කන එක කෙනෙක්ට ගැටලුවක් වෙන්නට පුළුවන්. එහෙම කෙනෙක්ට මෙට්ෆෝමින් Taman ආහාර ගත්ත පසු ආහාර වේල ගත්ත වහාම මෙට්ෆෝමින් ගැනීම ඉතා වැදගත්. හැබැයි මතක තබා ගන්න මේ ආහාර ගන්න අතරේ ඖෂධය ගන්නව නම් ඖෂධයේ අවශෝෂණය ඉතාමත් හොඳින් සිද්ධ වෙනවා වගේම ඔබට බෙහෙත් වේල අතපසු වීම මගහැරෙනවා. ඒ නිසා ආහාර ගන්න අතරතුරේ මේ ඖෂධය ගන්න කියන මතක් කිරීම තමයි අපි නැවත නැවත සිදු කරන්නේ. එහෙම ප්‍රායෝගික ගැටලුවක් තිබෙනවා නම් ඔබට ආහාර වේලට පසු ආහාරගත් වහාම මේ ඖෂධය ගත්තට කමක් නැහැ. මෙට්ෆෝමින් දීර්ඝකාලීනව භාවිතා කරන සමහර අය අපිට කියන කතාවක් තමයි මේ බෙහෙත මම ගන්නකොට මට ටිකක් ලෝහ වගේ මේ ලෝහමය රසක් දැනෙනවා, ලුණු රසක් මගේ කටට දැනෙනවා. ඔය වගේ කතා කියනවා, මලකඩ රසක් දැනෙනවා. ඉතින් මෙවැනි අතුරු ආබාධ තත්වයන් ඔබට ඇතිවන්නට පුළුවන්. එහෙම වෙනවා නම් ඇත්තටම අපි අර මුලින් සඳහන් කළ විදිහට මෙට්ෆෝමින් ආහාර සමග හෝ එහෙම නැත්නම් ආහාරගත් වහාම ලබා ගැනීමෙන් ඔබට ඒ අතුරු ආබාධ තත්ත්වය ඇතිවීමත්, ඒ කියන්නේ මලකඩ රසක්, ලෝහ රසක් ඔබට දැනෙන එකත් වළක්ව ගන්න ඔබට පිළිවන්කම ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔබ දීර්ඝකාලීනව මෙට්ෆෝමින් භාවිතා කරන කෙනෙක් නම් සමහර විට ඔබට මස්පිඩු වේදනාවක්, ඇඟේ පතේ කැක්කුමක්, එහෙම නැත්නම් කෙන්ඩ පෙරලෙන ස්වභාවයක් ඇති වෙනවා නම් ඔබ භාවිතා කරන ඖෂධ ටිකත් රැගෙන ඔබේ වෛද්‍යවරයා මුණ ගැහිලා අවශ්‍ය වෛද්‍ය උපදෙස් ලබා ගැනීම ඉතාමත් වැදගත්. මෙට්ෆෝමින් භාවිතා කරනකොට ඔබ අපි හිතමු ඔබට දුර ගමනක් යන්න සිද්ධ වෙනවා නිවසේ ඉඳලා. විශේෂ කටයුත්තකට ඔබට නිවසෙන් බැහැරට යන්න වෙනවා. ඔබ අනිවාර්යයෙන්ම ඔබේ ඖෂධ ටික රැගෙන යන්න අමතක කරන්න එපා. ඒ රැගෙන යනකොට
ඖෂධයට අවශ්‍ය ගබඩා තත්ත්වයන් පවත්ව ගන්න කටයුතු කරන්න. හිරු එළියෙන්, උෂ්ණත්වයෙන්, තෙතමනයෙන් මේ ඖෂධ ආරක්ෂා කරගෙන රැගෙන යන්න ඔබ ආහාර ගන්නකොට ඔබේ මෙට්ෆෝමින් ඔබේ ළඟ තබාගෙන ලබා ගන්න. සමහර අය කියනවා මට මෙට්ෆෝමින් ගත්තාම මේ සීනි අඩු වෙනවා වගේ දැනෙනවා කියලා. මතක තබා ගන්න මෙට්ෆෝමින් කියන ඖෂධය තනිව භාවිතා කරනවා නම් ඔබ ඔබේ රුධිරගත සීනි ප්‍රමාණය පාලනය කරන්න කොයිම මොහොතකවත් සීනි මට්ටම පහළ යන්නට මෙට්ෆෝමින් හේතු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මෙට්ෆෝමින් ගැන සීනි මට්ටම පහළ යනවා කියලා අනියත බියක් ඇති කරගත යුතු නැහැ. හැබැයි ඔබ මෙට්ෆෝමින් සමග තවත් ඖෂධ ගන්නවා නම් ඔබේ සීනි මට්ටම පහළ යනවා නම් අන්න ඒ පිළිබඳව ඔබේ ඖෂධ වේදියාගෙන් හරි ඔබේ වෛද්‍යවරයාගෙන් හරි විමසලා දැනගන්න එක ඉතාමත් වැදගත්. සාමාන්‍යයෙන් අපිට මෙට්ෆෝමින් විවිධ ස්වරූපවලින් මුණ ගැහෙනවා. මේ මෙට්ෆෝමින් හයිඩ්‍රොක්ලෝරයිඩ් කියන ඖෂධය ඉක්මනින්ම ක්‍රියාත්මක වෙන ඖෂධයක් විදිහට, ඉමීඩියට් රිලීස් ඖෂධයක් විදිහට, පෙත්තක් විදිහට අපිට දකින්න පුළුවන්. ඒ වගේම තමයි සෙමෙන්, ඊටාම සෙමෙන් රුධිරයට මේ ඖෂධය නිදහස් වෙන ස්ලෝ රිලීස්, එහෙම නැත්නම් අපි කියනවා SR පෙති. එහෙම නැත්නම් අපි කියනවා මොඩිෆයි රිලීස් විදිහේ ඖෂධීය පෙති විදිහට මෙට්ෆෝමින් අපිට මුණ ගැහෙනවා. මතක තබා ගන්න. ඔබ භාවිතා කරන මෙට්ෆෝමින් පෙති SR එහෙම නැත්නම් ER ආදී වශයෙන් ඔබේ මෙට්ෆෝමින් පෙති අඩංගු බහලුම් වල එහෙම නැත්නම් අසුරණ වල ලේබලයේ සඳහන් වෙලා තියෙනවා නම් එවැනි පෙති කොයිම මොහොතකවත් පෙති කුඩු කරලා කඩලා ගන්න එපා. එවැනි පෙති පෙත්ත සම්පූර්ණයෙන්ම ගිලින පෙති විදිහට තමයි තිබෙන්නේ. ඒකට හේතුව තමයි මාත්‍රා කිහිපයක් ඔබේ පහසුව සඳහා නිෂ්පාදකයන් මාත්‍රා කිහිපයක් එකතු කරලා අන්තර්ගත කරලා හදපු තනි පෙත්තක් තමයි ඔය SR, MR එහෙම නැත්නම් ER කියන ඖෂධ පෙති විදිහට ඔබ අතටපත් වෙන්නේ. එවැනි පෙති කිසිම විදිහකින් paludu කරන්නට යන්න එපා. හැමොනොත් ඒ අඩංගු සියලුම මාත්‍රා ශ්‍රණයෙන් ඔබේ රුධිරයට එකතු වීමෙන් ඖෂධ මාත්‍රා විහිලා ගිහිල්ලා මේක මෙට්ෆෝමින් අවශ්‍ය අධි මාත්‍රාවක් ඔබේ ශරීරයට එකතු වන්නට පුළුවන්. ඒ තුලින් ඔබට අතුරු ආබාධ තත්ත්වයන් ඇතිවන්නට පුළුවන්. මෙට්ෆෝමින් සාමාන්‍ය පෙති ඔබට ලබා ගැනීමට තිබුණොත් ඒ පෙති ඔබට අවශ්‍ය නම් කැබලි විදිහට කඩලා කුඩු කරලා ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් ඔබ මෙට්ෆෝමින් ලබා ගන්නකොට ඔබේ වෛද්‍යවරයා නිර්දේශ කරපු පෙතිවල ස්වරූපයෙන්ම මේ සහ අවශ්‍ය බරින් යුතුව මෙට්ෆෝමින් පෙති ලබා ගැනීමට කටයුතු කරන්න. මොකද හැම මෙට්ෆෝමින් ස්වරූපයක්ම කඩලා ගන්න අපහසුයි. හේතුව ඒ නිෂ්පාදකයා විසින් ඒ ඖෂධ නිෂ්පාදනය කර තිබෙන තාක්ෂණික ක්‍රමයක් එක්ක සලකලා බලනකොට අපිට මෙට්ෆෝමින් පෙති එහෙම හැම එකක්ම කඩලා ගන්න බෑ. කඩලාගත හැකි පෙති පිළිබඳවයි මම කලින් සඳහන් කරේ. ඔබේ ඖෂධ වේදියාගෙන් හෝ වෛද්‍යවරයාගෙන් මේ පිළිබඳව විමසලා දැනගන්නට පිළිවන්. මෙට්ෆෝමින් ලබා ගන්න ඔබට තවත් වැදගත් තොරතුරු කිහිපයක් අපි මතක් කරන්න කැමතියි. ඒ තමයි මෙට්ෆෝමින් ලබා ගන්න ඔබ මත්පැන් වලට පුරුදු වෙලා සිටිනවා නම් මතක තබා ගන්න මෙට්ෆෝමින් ගන්න අතරේ මත්පැන් ගන්න එපා. ඒ තුලින් මත්පැන් හා මෙට්ෆෝමින් අතර ඇති වෙන දරුණු අන්තර්ක්‍රියා හේතුවෙන් ඔබට අනතුරු ඇතිවන්නට පුළුවන්. ඒත් එක්කම මෙට්ෆෝමින් ලබා ගන්නකොට ඔබ ජලය හොඳින් පානය කරන්න. ජලය මිලිලිටර් 250ක් පමණ පානය කරන්න. ඒ වගේම මෙට්ෆෝමින් භාවිතා කිරීමේදී ඔබේ සීනි මට්ටම නිසි පරිදි පවත්වා ගන්නට පුළුවන්කම ලැබෙනවා. හැබැයි ඔබ සීනි මට්ටම පාලනය වෙලා තියෙනවා කියලා හිතලා මෙට්ෆෝමින් ලබා ගැනීම හිතුමතේ නවත්වන්න එපා. ඔබේ වෛද්‍යවරයාගේ උපදෙස් අනුව මාත්‍රාව වෙනස් කරමින් ඔබට ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඒ නිසා කිසිදු විටක වෛද්‍ය උපදෙස් වලින් තොරව ඔබ හිතුමතේට මේ ඖෂධ සම්බන්ධ කටයුතු කරන්නට එපා. ඒ වගේම තමයි මෙට්ෆෝමින් ලබා ගන්න ඔබ යම්කිසි දරුණු වකුගඩු ආබාධයකින් පීඩා විඳින කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ පිළිබඳව ඔබේ වෛද්‍යවරයා දැනුවත් කරන්න. සාමාන්‍ය මෙට්ෆෝමින් නිර්දේශ කිරීමට ප්‍රථමයෙන් ඔබේ වෛද්‍යවරයා විසින් ඔබේ වකුගඩු පරීක්ෂාවක් සිදු කරනවා. සිදු කරලා තමයි ඔබට මෙට්ෆෝමින් නිර්දේශ කිරීම සිදු කරන්නේ. ඉතින් නිවැරදිව ඖෂධ භාවිතා කිරීමෙන් මේ ලෙඩ රෝග සුව කරගෙන සුවදායි දිවියක් ගත කරන්නට ඔබට පුළුවන්. මෙට්ෆෝමින් නිතාමත් නිවැරදිව ගන්නවා වගේම ඔබ දෛනිකව සිදු කරන ව්‍යායාම ඒත් සමගින් නිසි පරිදි සිදු කරන ආහාර පාලනය
කියන කාරණා දෙකත් එකතු වුණාම මෙට්ෆෝමින් වලින් ඔබ බලාපොරොත්තු වෙන සහනය ඔබට ඉතාමත් හොඳින් ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. බෙහෙත් තුන්ඩුව YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. තවත් මෙවැනිම වැදගත් ඖෂධයක් භාවිතා කරන විදිහ පිළිබඳව ඔබට දැනුවත් වන්නට ඒ තුලින් පිළිවන්කම ලැබෙනවා. අපි ඉදිරියේදී තවත් ඔබේ බෙහෙත් තුන්ඩුවේ අඩංගු ඖෂධ සම්බන්ධයෙන් කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් අපත් සමග රැඳී සිටි ඔබට සුවදායි අනාගතයක් ප්‍රාර්ථනා කරමින් යලිත් හමු වෙන බලාපොරොත්තුවෙන් සමුගන්නවා.